දිවෙහි භාෂා පාඩම් මාලාවේ 19 වෙනි පාඩමෙන් අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපට වැළඳෙන විවිධ රෝගාබාධයන් දිවෙහි භාෂාවෙන් හඳුන්වන ආකාරය. ඉතින් අපි මේ තාක් ගෙන ආපු පසුගිය පාඩම් ඔයා තාමත් බැලුවේ නැත්නම් ඒ පාඩම් මාලාවත් නරඹන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙමනම් අපි පාඩමට යමු. මට සනීප නෑ කියලා කොහොමද අපි දිවෙහි භාෂාවෙන් කියන්නේ? එතකොට අපි දිවෙහි භාෂාවෙන් ඒක මෙන්න මෙහෙම කියනවා. බලිවෙ මිවුලෙනි බලිවෙ මිවුලෙනි මට උණ හුංඇස්කෙන් මිවුලෙනි හුංඇස්කෙන් මිවුලෙනි මගේ ඔළුව රිදෙනවා අහරෙන්ගෙ බොලුගරිස්සනි අහරෙන්ගෙ බොලුගරිස්සනි මගේ බඩ රිදෙනවා අහරෙන්ගෙ බඩුගරිස්සනි අහරෙන්ගෙ බඩුගරිස්සනි මට වමනෙට එන්න වගේ හොඩු ලවනි හොඩු ලවනි මට දත් කැක්කුමක් තියෙනවා අහරෙන්ගෙ දතුගරිස්සනි අහරෙන්ගෙ දතුගරිස්සනි මට කන් කැක්කුමක් තියෙනවා අහරෙන්ගෙ කම්පතුගරිස්සනි අහරෙන්ගෙ කම්පතුගරිස්සනි මට කර කැවිල්ල වගේ අහරෙන් බොලන් එඹුරු අරණි අහරෙන් බොලන් එඹුරුන් අරණි මට ගෑස්ට්‍රයිටිස් තියෙනවා ගෑස් වෙගෙන් මිවුලෙනි ගෑස් වෙගෙන් මිවුලෙනි මගේ ඇඟිල්ල කැපුණා ඉංගිලි කණ්ඩාගෙන් ගොස්සි ඉංගිලි කණ්ඩාගෙන් ගොස්වි ලේ එනවා ලේ අන්නනි ලේ අන්නනි මට දදයක් තියෙනවා අහරෙන් හංගඬු හිරුවනි අහරෙන් හංගඬු හිරුවනි මගේ උගුර රිදෙනවා අහරෙන්ගෙ කරුගාරිස්සනි අහරෙන්ගෙ කරුගාරිස්සනි මගේ ඇඟ රිදෙනවා ගෑගරිස්සනි ගෑගරිස්සනි තුවාල වෙලා අනියා වෙෆා හලාකු වෙෆා මට පපුවේ අමාරුවක් තියෙනවා අහරෙන් හිතුගේ බලිහුරේ අහරෙන් හිතුගේ බලිහුරේ මට දියවැඩියාව තියෙනවා අහරෙන් ගෑග හකුරු හුරේ අහරෙන් ගෑග හකුරු හුරේ මගේ අත කැඩුණා අයි බින්දෑගෙන් ගොස්වි අයි බින්දෑගෙන් ගොස්වි මගේ කකුල කැඩුණා ෆෑ බින්දෑගෙන් ගොස්වි ෆෑ බින්දෑගෙන් ගොස්වි මම දොස්තරව මුණ ගැහෙන්න ගියා ඩොක්ටර් දක්කම් බේනු ඩොක්ටර් දක්කම් බේනු හොඳයි අදට අපි මේ 19 වෙනි පාඩමෙන් සපු ගන්නවා. අපි මේ කියලා දීපු වචන වාක්‍ය ඛණ්ඩයන් මතකයේ තබාගෙන නිතර පුරුදු පුහුණු වෙන්න උත්සාහ දරන්න. එතකොට ඊටාම කෙටි කාල සීමාවකදී දිවෙහි භාෂාවෙන් අදහස් උමාරු කරගන්න, දිවෙහි භාෂාව අවබෝධ කරගන්න ඔයාලට පුළුවන් වෙනවා. මේ ගෙන එන පාඩම් මාලාව හොඳයි කියලා ඔයාලට හිතෙනවා නම් මේ channel එක subscribe කරන්නත්, තවත් කෙනෙකුට ඉගෙන ගන්න share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබට හිතෙන දේ පහලින් comment කරන්නත් අමතක කරන්න එපා.